ඔව්, සුබ උදෑසනක් වේවා යාළුවනේ. දැන් මම මේ ඉන්නේ අල්පජාන් වල තට්ටු 16ක උඩ ගොඩනැගිල්ලක ඉඳලා තමයි අපි මේ අල්පජාන් හිමිදිරි උදෑසන ඩුබායි අල්පජාන් වල වටපිටාව කොහොමද කියලා මේ බලන්න ලෑස්ති වෙන්නේ. ඔන්න බලන්න මට කොහොමද, මං හිතන්නේ පාරවල් වල වාහන ගත්තොත් එහෙම ට්‍රැෆික් එක ගොඩක් අඩුයි පාන්දර. මේ වෙනකොට වෙලාව වෙනවා 5:45ක් ඩුබායි වෙලාව. අවට බැලුවම ඔන්න අල්පජාන් පරිසරය ඔයාලට පේනවා. එතකොට මේකේ පේනවා නේද කාන්තාර වගේ ගොඩනැගිලි අඩු භූමියකුත් තියෙනවා මේ නගරයේ මැද. ඒ වගේම අපි දුරට යනකොට අපිට පේනවා හයි ලෙවල් පාරවල්, ඒ වගේම අධිවේගී මාර්ග වගේම සියල්ලක්ම ඉතාමත්ම කාර්යක්ෂම විදිහට මේ පාන්දර භාවිතා වෙන ආකාරයක් අපිට පෙනෙනවා. ඔන්න බලන්න සියලු දෙනාටම බලන්න පුළුවන්. ඒ වගේම අසල ගොඩනැගිලි තියෙනවා, වටපිටාවේ තියෙන සියලුම ගොඩනැගිලි පේනවා ඇති. ඒ වගේ.